විශ්වයේ වේගවත්ම දේ කුමක්ද කිව්වොත් ඔයාලා මොනාද හිතන්නේ? ඔයාලා හිතලා තියෙනවද ඇත්තටම මේ මොකක්ද කියලා? ආලෝකය කියලා කිව්වොත් ඔබ විශ්වාස කරනවද? ඔව්, විශ්වයේ වේගවත්ම දේ ආලෝකය. තප්පරයට කිලෝමීටර් 300,000ක පමණ වේගයකින් ආලෝකය ගමන් කරනවා. ඒ කියන්නේ තත්පර 8කින් පෘථිවියට ආලෝකය ළඟා වෙනවා. පෘථිවියේ ඝනකම වැඩිම ලෝම ඇති සත්වයා කවුද කියලා ඇහුවොත් මොන සතාද ඔයාලගේ හිතට එන්නේ? ඉතින් මේ සතා ජීවත් වෙන්නේ මුහුදේ. මුහුදු ඔට. එහෙම නැත්නම් සී ඔටර්. තවත් පහසුවෙන් කිව්වොත් මුහුදු බල්ලා. ඉතින් මේ සත්වයාගේ සමේ වර්ග සෙන්ටිමීටරයක් මත රෝම කෝටි 10ක් තියෙනවා කියලා සොයාගෙන තියෙනවා. ඉතින් ඔබ දැන සිටියද මේ මුහුදු ඔටර්ගේ ඇඟේ මෙච්චර ලෝම තියෙනවා කියලා? ගොළු බෙල්ලෙකුට එක දිගට කොපමණ කාලයක් නිදා ගන්න පුළුවන්ද කියලා ඇහුවොත් ඔයාලා උත්තර දෙන්නේ කොහොමද? ඔයාලා හිතන්නේ ගොළු බෙල්ලෙකුට එක දිගට දින කීයක් නිදා ගන්න පුළුවන් කියලාද? ඉතින් අපි බලමු ගොළු බෙල්ලෙකුට එක දිගට කොපමණ කාලයක් නිදා ගන්න පුළුවන්ද කියලා. ගොළු බෙල්ලෙකුට එක දිගට වසර 3ක් දක්වා නිදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා දැන සිටියද මේ ගොළු බෙල්ලට මෙච්චර කලක් නිදාගෙන ඉන්න පුළුවන් කියලා?